hello කට්ටියටම අද මම කියලා තින්නේ database management system වලින් කියන 24 වෙනි ප්‍රශ්නය. හරි ඒතර මේක තමයි 24 වෙනි ප්‍රශ්නය. මේ ප්‍රශ්නය ඇදලා තියෙන්නේ 16 වෙනි ප්‍රශ්නයෙන්. 16 වෙනි ප්‍රශ්නේදී කියලා තියෙන්නේ මම කෙටියෙන් කිව්වොත් කුලවිල කියලා ප්‍රාථමික පාසලක් තියෙනවා. ඒතර ඒ කියන්නේ ප්‍රාථමික ඉස්කෝලයක් තියෙනවා. ඒතර ඉස්කෝලේ ඉන්න ළමයින්ගේ වාර විභාග ලකුණු ටික වෙනම database එකක දාලා ස්ටෝර් කරන්න තමයි අපිට දුන්නේ 16 වෙනි ප්‍රශ්නේදී. ඊට පස්සේ ඒකට අදාළ ප්‍රශ්න ටිකක් තමයි අපි එතන ඉඳන් මෙතන යන කතා කරනවා. ඒ වීඩියෝ ටික බැලුවේ නැත්නම් බලන්න මම උඩින් කාඩ් එකක් දාලා තියෙනවා. හරි. ඒතකොට මේකේ පළවෙනි ප්‍රශ්නේදී කියන්නේ find out all the details of the students who got the lowest mark in the subject of the science in the second term examination and the class in which is studying. හරි. ඒ කියන්නේ දෙවෙනි වාරේදී විද්‍යාව කියන විෂයට සහභාගී වුණු ළමයින්ගේ ඔක්කොම විස්තර ටික ගන්න කියනවා. ඒ වගේම එයාලගේ ක්ලාස් එකක් ගන්න කියලා කියනවා. හරි. ඒ වගේම මේ කියන්නේ විද්‍යාව කියන විෂයට අඩුම ලකුණු ගත්ත ළමයින්ගේ විස්තර ටික තමයි ගන්න කියන්නේ. හරි. එතකොට ඒක සෙකන්ඩ් ටර්ම් වෙන්නත් ඕන. දෙවෙනි වාරේ වෙන්නත් ඕන. අපි දැන් කුරික් ගමු. හරි. අපි කුරික් ගන්න කලින් ළමයින්ගේ ඔක්කොම විස්තර ටික අරන් බලමු මොන විදිහට තියෙන්නේ කියලා. හරි. එතකොට මේ විදිහට ඔක්කොම මම විස්තර ටික ගන්න කුරික් ගහගත්තා. මෙතන සිලෙක්ට් එකක් දාගෙන ඔක්කොම විස්තර ටික දාගෙන මම ජොයින් කුරිය වලින් මේ ටේබල් ටික ඔක්කොම ජොයින් කරලා තියෙනවා. ස්ටුඩන්ට් ටේබල් එක, ක්ලාස් ටේබල් එක, එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක, සබ්ජෙක්ට් ටේබල් එක, එක්සෑම් ටේබල් එක ඒ සෙට් එකම ජොයින් කරලා තියෙනවා. මම දැන් මේක එක්සිකියුට් කරලා බලනවා. ඔයාලට පේනවා ඔක්කොම විස්තර ටික මෙතන ඇවිල්ලා තියෙනවා. ළමයින්ගේ ඔක්කොම විස්තර ටික හැදි. එතකොට දැන් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක පෝස්ට් කරලා ඕනනම් පෝස්ට් කරලා මේ ටික බලා ගන්න පුළුවන් විස්තර ටික ඔක්කොම. හරි. දැන් අපි ප්‍රශ්නට අදාළ කුරික් ගහගමු. හරි. එතකොට මම මෙන්න මේ විදිහට කුරික් ගහගත්තා. ඔයාලට පේනවා මෙතන ස්ටුඩන්ට් මෙතන මේ සිලෙක්ට් එක දාගෙන ඔක්කොම විස්තර ටික අරන් තියෙනවා. ඊට පස්සේ මම මේ ටිකට ටේබල් ජොයින් කරන වෙලේට ජොයින් කුරිය යූස් කරලා තියෙනවා. ජොයින් කුරියෙන් මම ජොයින් කරලා තියෙනවා ක්ලාස් ටේබල් එක සහ ක්ලාස් ටේබල් එක සහ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක. ඊට පස්සේ මම ඔයා ක්ලෝස් කරලා එතන සබ් කුරිය වලින් අනිත් අපි කන්ඩිෂන් ටික බලලා තියෙනවා. හරි. කන්ඩිෂන් ටික තමයි අඩුම ලකුණු තමයි ගන්න ඕනේ. ඒ වගේම සබ්ජෙක්ට් එක සයන්ස් වෙන්න ඕනේ, විද්‍යාව වෙන්න ඕනේ. එක්සෑම් ටර්ම් එක සෙකන්ඩ් ටර්ම් වෙන්න ඕනේ, දෙවෙනි වාරේ වෙන්න ඕනේ. ඒ ඔක්කොටම අදාළ ළමයින්ගේ විස්තර ටික තමයි ගන්න කියන්නේ. හරි. එක්සිකියුට් කරලා බලුවොත් ඔයාලට පේනවා එක ළමෙක් ඉන්නවා. එයා තමයි දෙවෙනි වාරේදී විද්‍යාව කියන විෂයට අඩුම ලකුණු අරන් තියෙන්නේ 45.52. ඊට පස්සේ දැන් අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. Arrange the marks obtained by the all students for the science subject held on 2023 in the ascending order. හරි. ඒක මේකද කියන්නේ 2023 වෙනි මාසේ 15 කියන දිනේදී විද්‍යාව විෂය කියන විෂයට ගත්ත අඩුම ලකුණු අඩුම කියලා නෑ. sorry. විද්‍යාව කියන විෂයට 2020 දී 3 වෙනි මාසේ 15යි කියන දිනේදී සහභාගී වුණු ළමයින්ගේ ලකුණු ටික ascending order එකට ascending කියන්නේ ආරෝහණ ක්‍රමයට හදන්න කියලා කියනවා. හරි. අපි දැන් කුරික් ගමු. හරි. ඔක්කොම වලින් මම ඔක්කොමගේ විස්තර ටික ගන්නවා. ඔයාලට පේනවා මේ විදිහට ඔක්කොම හැම ළමයෙක්ගේ විස්තර ටික අරන් තිනවා. කලින් වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මම කුරික ගහලා ගන්න උත්තරේ මෙතන තියෙන උත්තරයි ඔයාලට සංසන්දනය කරලා බලා ගන්න පුළුවන් වීඩියෝ එක පෝස්ට් කරලා. හරි. දැන් ඊළඟට මම අරකට ප්‍රශ්නට දාලා කුරික් ගහ ගන්නවා. හරියට මෙන්න මේ විදිහට මම කුරික් ගහගත්තා. ඔයාලට වෙනවා මේ විදිහට ඔක්කොම ඩීටේල්ස් ටික ගන්න තියෙනවා. ඒ වගේම ජොයින් කරලා තියෙනවා ක්ලාස් එක. ඒතකොට එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක, සබ්ජෙක්ට් ටේබල් එක, එක්සෑම් ටර්ම් ටේබල් එක. ඒක ජොයින් කරලා මම කන්ඩිෂන් දාලා චෙක් කරලා තියෙනවා සයන්ස් සබ්ජෙක්ට් එකද, සබ්ජෙක්ට් නේම් එක සයන්ස්ද, සහ එක්සෑම් ඩේට් එක 2023 3 වෙනි මාසේ 15යිද කියලා. ඒතකොට ඒකයිගේ ලකුණු ටික ascending order කියන එකට AC කියලා තමයි බලන්නේ. හරි. ඒතර ඒ විදිහට දාලා මම බැලුවාම එන්නේ ආරෝහණ ක්‍රමයට අදපු ලකුණු ටික. ඒ වගේම යාළගේ ළමයින්ගේ විස්තර ටික. ඔන්න ඔය විදිහට. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට 2023 මාසේ 15 කියන දිනේදී
විද්‍යාව කියන විෂයට ගත්ත විෂයට සහභාගී වුණු ළමයින්ගේ විස්තර ටික සහ එයාලා ගත්ත ලකුණු ටික ආරෝහණ ක්‍රමයට ඇදලා තියෙනවා. හරි. අතන ඕක තමයි කෝඩ් එක. ඊට පස්සේ අපි තුන්වෙනි ප්‍රශ්නෙට යමු. තුන්වෙනි ප්‍රශ්නේ කියනවා find all the information of students who obtain marks between 40 and 80 in the mathematics subject of the examination held on 2007. හරි. ඒ කියන්නේ හැම ළමයෙක්ගේම විස්තර ටික ගන්න කියනවා. find all the information of the student. ඔක හැම ළමයෙක්ගේම විස්තර ටික ගන්න කියනවා. ලකුණු 40ත් 80ත් අතර ගත්ත සහ විෂය ගණිතය වුණ කට්ටියගේ සහ 2027 10 කියන දිනේදී එක්සෑම් එක කරපු. ඒ කියන්නේ 2027 වෙනි මාසේ 10 කියන දිනේදී එක්සෑම් එක කරපු. ඒ වගේම විෂය මැතමැටික්ස් වෙන්නත් ඕනේ. ඒ වගේම ලකුණු ටික 40 80 අතර තියෙන්නත් ඕනේ. එන්නේ කන්ඩිෂන් ටික ඔක්කොම ට්‍රූ වෙන කට්ටියගේ විස්තර ටික තමයි ගන්න තියෙන්නේ. හරි. අපි ඔක්කොම අපි දැන් කෝඩ් එක ගහ ගන්න කලින් අපි යවලා මේකේ විස්තර ටික බලමු. හරි. ඒක මම කෝඩ් එක ගහ ගන්න. හරි. ඔයාලට වෙනවා එක්සිකියුට් කරාම ඔක්කොම ළමයිගේ විස්තර ටික එනවා. හරි. ඔයාලට දැන් මෙතන කැමති නම් පොස්ට් කරලා බලා ගන්න පුළුවන් විස්තර ටික. හරි. දැන් අපි කෝඩ් එක ගහ ගන්න ප්‍රශ්නට බලමු. දැන් මේ මම කෝඩ් එක ගහලා තිනවා. මේ විදිහට ජොයින් කෝඩ් එකකින් තමයි මේ කෝඩ් එක ගහලා තින්නේ. කැමති නම් සබ් කෝඩ් එකකින් ගහන්නත් පුළුවන්. ජොයින් කෝඩ් එක ලේසියින්ද මම ජොයින් කෝඩ් එකෙන් ගහගත්තා. එතකොට මම ජොයින් වලින් ක්ලාස් ටේබල් එක, ඒකට ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක, සබ්ජෙක්ට් ටේබල්, එක්සෑම් ටේබල් එක ජොයින් කරලා ඉවරලා කන්ඩිෂන් දාලා චෙක් කරලා තියෙනවා. සබ්ජෙක්ට් ටේම් එක මැතමැටික්ස්ද සහ එක්සෑම් ඩේට් එකද 7යි 10යි කියලා. හරි. ඒක ටූ වෙන එකේ ඔක්කොම ඩීටේල්ස් ටික ගන්න කියලා තමයි කියන්නේ. දැන් මම එක්සිකියුට් කරොත් ඔයාලට වෙනවා. ඒකට දාලා විස්තර ටික ඇවිල්ලා තියෙනවා. හරි. ඕක තමයි එතකොට මේ ප්‍රශ්නේ. ඊට පස්සේ අන්තිම ප්‍රශ්න බැලුවොත් මේකෙදි කියනවා arrange the above result in the descending order. හරි. ඒ කියන්නේ අපි කලින් ගත් මෙන්න මේ ප්‍රශ්නෙට දාලා කෝඩ් එක ගහලා ගත්ත විස්තර ටික ඒ ටික ascending order එකට හදන්න කියලා කියනවා result ටික. ඒ කියන්නේ ලකුණු ටික. descending order කියන්නේ ඒ කියන්නේ අවරෝහණ ක්‍රමය. අවරෝහණ කියන්නේ ලොකු එකේ ඉඳන් පොඩි එකට යනවා. හරි. එතකොට මේකෙදි පොඩි වෙනස්කමක් කරන්න තියෙන්නේ. ඒ වුණාට මම මේ කෝඩ් එක මුල ඉඳන්ම ගහගෙන යනවා. හරි. මේ වගේම මම කලින් වගේම ඔක්කොම විස්තර ටික ගත්තා ඉස්සෙල්ලාම. හරි. ඊට පස්සේ දැන් අපි කෝඩ් එක ගහමු. හරි. මේ විදිහට මම කෝඩ් එක ගත්තා. මෙතනත් මම අරන් තියෙන්නේ ජොයින් කෝඩ් එක. මම ජොයින් කෝඩ් යූස් කරලා තියෙන්නේ මේක ලේසියින්ද නැත්නම් සබ් කෝඩ් වලින් මේ ප්‍රශ්නෙටම දාලා කෝඩ් එක ගහ ගන්නත් පුළුවන්. හරි. તો ජොයින් කෝඩ් වලින් ටේබල් ටික ජොයින් කරලා කන්ඩිෂන් එකෙන් චෙක් කරලා තියෙනවා. මේ සබ්ජෙක්ට් නේම් එක මැතමැටික්ස් සහ එක්සෑම් ඩේට් එක 2027යි 10යිද සහ මාක්ස් කියන ලකුණු ටික තියෙනවාද 40ත් 80ත් අතර කියලා. ඊට පස්සේ ඒ ඔක්කොම හරිනම් ඊට පස්සේ බලනවා මේ යාලා ගත්ත ලකුණු ටික ඩිසෙන්ඩින් ඕඩර් එකට හදන්න කියනවා. ඩිසෙන්ඩින් ඕඩර් කියන්නේ අවරෝහණ ක්‍රමයට. ඊට පස්සේ ඒක ඔක්කොම හදලා අපිට එක්සිකියුට් කරාම මේ විදිහට උත්තර එනවා. ඒ කියන්නේ ලකුණු වැඩි මේකේ ඉඳන් අඩු මේකට එනකන් තමයි එන්නේ ඩිසෙන්ඩින් ඕඩර් එක. හරි. එතකොට ඔක්කොම කන්ඩිෂන් එක ට්‍රූ වෙලා මේ විදිහට තමයි අපේ රිසල්ට් එක එන්නේ. හරි. එහෙනම් අද ප්‍රශ්න ටික ඔච්චරයි. හරි. එහෙනම් එතකොට අපි ඊළඟ ප්‍රශ්نين අපි ආයෙත් තමයි. එහෙනම් ස්තුතියි.